හෙලෝ ඔයාලා මේ එකතු වෙන්නේ Android අශයෙන් YouTube channel එකේ කරන Android development playlist එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා relative layout කියන layout type එක ගැන. ඉතින් මේ වීඩියෝ එකේදී අපි බලන්න යන්නේ linear layout කියන layout type එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම මගේ Android අශයෙන් YouTube channel එක subscribe කරන්න, notification bell icon එක ඔබන්න. ඔයාලට තවත් මේ වගේ වීඩියෝස් මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් ඉස්සරහට. ඕකේ. මේ අර තියෙන්නේ අපි කලින් හදපු ඩිසයින් එක. ඉතින් මේ සේරම අපිට අයින් කරගන්න පුළුවන්. මේ ඔක්කොම අයින් කරගන්න මේ කෝඩ් සිලෙක්ට් කරලා delete කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ relative layout කියන type එකනේ. අපි දැන් කරන්න යන්නේ linear layout කියන type එක ගැන. linear layout මෙන්න මේ විදිහට linear layout කියලා දාගන්න පුළුවන්. linear layout මේකෙදි කරන්නේ අත්ත වශයෙන්ම හිතන්න මේක ඇතුලේ මොන හරි layout components දානවා නම් අපිට එකක් පස්සට එකක් එන විදිහට තමයි මේ layout components එන්නේ. ඒ කියන්නේ මුලින්ම දාන එක උඩට වෙනවා. ඒ කියන්නේ අර අපි vertical horizontally දාන්නත් පුළුවන්. ඒ කියන්නේ පල්ලෙහාට එන විදිහට දාන්නත් පුළුවන්. පැත්තට යන විදිහට දාන්නත් පුළුවන්. අපි මුලින්ම බලමු vertical. ඒ කියන්නේ මෙතනින් පල්ලෙහාට යන විදිහට හදන්නේ කොහොමද කියලා. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙතන linear layout කියන මේ කෝඩ් එක තියෙන එකේ පල්ලෙහායින් දාන්න ඕනේ මෙහෙම කෝඩ් එකක් Android orientation කියලා. ඊට පස්සේ ඒක සමාන කරලා ඩබල් කොටේෂන්ස් ඇතුළේ අපිට දා ගන්න පුළුවන් vertical නම් vertical එහෙම නැත්නම් horizontal නම් horizontal. මෙතන මේ අපිට අර මෙන්න මේ විදිහට horizontal කියලා type කරද්දී ඔයාලට suggestion වෙනවා. හරිද? okay. ඊට පස්සේ දැන් vertical දැම්මම වෙන්නේ එකක් පස්සට එකක් පල්ලෙහාට තමයි එන්නේ. මම කළා පෙන්නන්නම්. අපි බටන් එකක් ඇඩ් කරගමු බටන්. ඊට පස්සේ Android layout with layout underscore with සමානයි ඩබල් කොටේෂන්ස් ඇතුලේ අපිට බටන් එකේ width එක, ඒ කියන්නේ බටන් එකේ දිග අපිට සෙට් කරන්න පුළුවන් device එකේ තියෙන දිගත් එක්ක සෙට් වෙන්න. ඒකට අපිට ගන්න තියෙන්නේ match underscore parent කියන එක type කරගන්න. ඊට පස්සේ බටන් එකේ උස height එක මේක මේ අපිට බටන් එකේ උසට ඕන තරමට හදාගන්න ඩිෆයින් කරන්න පුළුවන් wrap content කියන එක දාලා. කියන්නේ යාගේ content එකට අනුබද්ධව තමයි යාගේ උස එයා සකස් කරගන්නේ මෙන්න මේ විදිහට. ඊළඟට මේ බටන් එකට text එකක් දාගමු Android text සමානයි click me. okay. ඊට පස්සේ දැන් මේ ඔයාලට මේක මේ විදිහට බලා ගන්න පුළුවන් මේ උඩට තමයි ආවේ. ඉතින් ඔයා කල්පනා කරා relative layout එකෙත් අපි layout component එක දැම්ම උඩට නේද ආවේ කියලා. හැබැයි ඔයා තව එකක් මෙහෙම margins ඒ කියන්නේ අර paddings ඒවා set නොකර දැම්මොත් relative layout එකේදී නම් මේක overlap වෙලා ඒකට උඩින් තමයි අලුතෙන් දාන layout component එක එන්නේ. හැබැයි මේ linear layout එකේදී vertical දාලා කරොත් අපිට පුළුවන් එකක් පස්සට එකක් මේ පල්ලෙහාට එන විදිහට දාගන්න. ඔන්න මම තව බටන් එකක් මෙතනින් දාගන්නම්. මේක match parent උස wrap content. ඒකේ text එක දාගන්න Android text සමානයි double quotations ඇතුලේ click me 2 කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එකක් පස්සට එකක් තමයි ආවේ. okay. මේක close කරගන්න ඕනේ. හරි. අපි මේ ටික මේ මෙහෙම කොපි කරලා අපහු පේස්ට් කරමු. නැත්නම් ටයිප් කර ඉන්න අවශ්‍ය නැහැ. 3 4 ඕකේ. අපිට මේ කෝඩ් එකේ මෙතන පේන විදිහ පොඩ්ඩක් අර පැත්තට ගිහිල්ලා තමයි තියෙන්නේ. එහෙම දාගත්තම හරිය අපහසුයි. ඒ නිසා අපිට පුළුවන් මේක අපු ෆික්ස් කරගන්න අර උඩම වලට බලා ගන්න පුළුවන් කෝඩ් කියලා එකක් තියෙනවා. එතන තියෙනවා reformat code කියලා ඔප්ෂන් එකක්. ඒක ක්ලික් කරාම ඒ කෝඩ් එක
රීඅරේන්ජ් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනට. ඊට පස්සේ මෙතන මේ ලේඅවුට් එක ගත්තොත් දැන් මේක එකක් පල්ලෙහාට තමයි තව එකක් එන්නේ. අපි තව ටෙක්ස්ට් එකකුත් දාගෙන බලමු. ටෙක්ස්ට් layout underscore with ඒක සමානයි match parent දෙන්න height එක wrap content දෙන්න. ඒ කියන්නේ text එකේ content එකට අදාළ උසක් තමයි මෙතෙන්දි ගන්නෙ. ඊට පස්සේ android text ඒක සමානයි double quotations ඇතුලේ අපි දාගමු copyright android ashen. alright okay ඉතින් මේ ටෙක්ස්ට් එකත් පල්ලෙහාට ආවා. හැබැයි මේක මේ පැත්තේ වම් පැත්තට ගිහිල්ලා තියෙන්නේ. මට ඒක සෙන්ටර් කරගන්න ඕනේ. ඒක අපිට කරගන්න පුළුවන් android gravity සමානයි center කියලා ටයිප් කරලා. ඕකේ. ඊට පස්සේ මේ ටැග් එක ක්ලෝස් කරගන්න තියෙන්නේ. right? ඉතින් මේක තමයි linear layout වල orientation එක vertical කරාට පස්සේ කරන්න පුළුවන් දේ. මේ පල්ලෙහාට එක දිගට දාගෙන යන්න පුළුවන්. ඊළඟට තව එකක් තියෙනවා කිව්වනේ horizontal. එතෙන්දී අතන මෙතෙන්දී අර අපි match parent දැම්මනේ. ඒක නිසා පළවෙනි layout component එකෙන්ම එයාගේ button එකේ width එක device එකේ width එකට set වෙනවා. ඉතින් ඊට පස්සේ තියෙන ඒවා පැත්තට එන්න විදියක් නැහැ. ඉතින් අපිට මේක layout width එක match parent වෙනුවට wrap content කියලා දැම්මොත් ඔන්න click me to කියන බටන් එක පැත්තට ආව බලා ගන්න පුළුවන්. අපි ඒකේ width එකත් wrap content දැම්මොත් ඒකත් මේ පැත්තට ආවා කියලා බලා ගන්න පුළුවන්. මේකත් දාගමු wrap underscore content. හරි. ඊළඟට මේ බටන් එක ඒකත් අපි wrap content දාගමු. ඕකේ. ඉතින් ඊළඟ එක දාන්න ඉඩමදි. ඒකයි මෙහෙම නිකන් අමුතු විදියට පෙන්වන්නේ. ඉතින් මේක අපිට මීට වඩා පිළිවෙලකට කරන්න පුළුවන්. ඒ තමයි මේ linear layout ඇතුළේ අපිට තව layout දාන්න පුළුවන්. relative layout තව එක layout types තියෙනවානේ. දැන් මම මේ orientation එක horizontal කරලා තිනවා. මම ඒක අපහු vertical කරගන්නම්. හරිද? vertical කරගෙන මේක ඇතුළට තව linear layout එකක් දාගන්නම්. linear layout. ඒකේ width එක දාගන්න match parent height එක දාගන්න. මම මෙතෙන්දී ඇත්තටම අර අපි දාන්න යන මේ layout එකට layout එක ඇතුළට දාන්න යන layout components වලට අවශ්‍ය වෙන ඉඩ ටික ගියාට පස්සේ හැදෙන උස ගන්න කියලා දාගන්න පුළුවන්. එතකොට තමයි මේ wrap content කියන එක දාන්නේ. ඒ කියන්නේ ඒක ඇතුළේ තියෙන content එකට සරලන්න තමයි මෙයාගේ උසත් මෙයා සකස් කරගන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේක ඇතුළේ මුකුත් content නැහැ. ඒක select කරාට පස්සේ මෙන්න මෙතන පොඩි හරි උසක් ඒ layout එකේ පෙන්වන්නේ නැහැ. ඉතින් මම මේක ඇතුළට button එකක් දාගත්තොත් match parent wrap content button එකට දාගන්න උසයි දිගයි විදියට. ඊට පස්සේ android text එක click me කියලා දාගන්නවා. හරිද? ඊට පස්සේ ඔන්න ඒක පෙන්නවා. හැබැයි ඔයා මෙතන orientation එක linear layout එකේ set කරලා නැති වෙනකොට ඔයාට එක layout component එකක් මේක ඇතුළට දාගන්න පුළුවන්. හිතන්න ඔයා තව එකක් දාගන්නවා කියලා මේ විදියට click me to. එතකොට ඔන්න ඔයාට පේනවා ඇති මෙතන error එකක් ආවා linear layout එකේ. අන්න එතෙන්දී අපි set කරගන්න ඕන orientation එක. android orientation සමානයි double quotations ඇතුලේ අපි දෙන්න ඕනේ මේක horizontal ද vertical ද කියලා. vertical කියන්නේ පල්ලෙහෙන් පල්ලෙහාට එන්නේ මෙන්න මේ විදියට. horizontal දැම්මොත් ඔන්න පැත්තට තමයි යන්නේ. මෙතෙන්දී මම layout width එක match parent දැම්මනේ button එකේ. දැන් අපිට ඒක wrap content දාගන්න පුළුවන්. එතකොට button එකේ අර ඇතුලේ තියෙන text එකේ content එකට ඉඩ ගියාට පස්සේ ඇති වෙන දිග හදාගත්තට පස්සේ තමයි මේකට layout width එක set වෙන්නේ. ඊළඟට මෙන්න මේ button එක ගිහිල්ලා තිනවා මේ ඒකට පස්සේ තියෙන සම්පූර්ණ ඉඩ අරන් තිනවා. මම ඒකටත් දෙන්නම් layout width කියන එකට wrap underscore content කියලා. ඕකේ. හරි. අපි දැන් මේ විදිහට wrap content කරගත්තට පස්සේ මේ විදිහට තව ඉඩක් ඉතුරු වෙලා තියෙනවා කියලා බලා ගන්න පුළුවන්.
එතකොට අපිට ඕනේ සෙට් කරන්න මේ බටන් එක මේ තියෙන සම්පූර්ණ දිගෙන් භාගයක් දිග ගන්න. මේ click me to කියන බටන් එක මේ තියෙන සම්පූර්ණ දිගෙන් ඉතුරු භාගේ එයාගේ දිග විදියට ගන්න. හරිද? මම ඒකට පාවිච්චි කරනවා layout underscore weight කියන එකට එක දාගන්නවා. හරිද? මේකෙත් android colon layout underscore weight කියන එකට එක දාගන්නවා. එතකොට ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ layout component එකට කීයද හම්බුනේ දිග. කියන්නේ දැන් මෙතන match parent දාලා තියෙන්නේ. ඒ දිගෙන් භාගයක් හරියටම මේ layout component දෙකට එන්න ඕනේ. දැන් හිතන්න අපිට buttons තුනක් දාගන්න ඕන පැත්තට. අපිට ඒකත් කරගන්න පුළුවන්. මොකද මේක horizontal linear layout එකක්නේ. මෙතන අපිට තියෙන්නේ button එකක් දාගන්න android colon layout underscore width එක මම මෙතෙන්දී දෙන්නම් wrap content කියලා. එතෙන්දී මෙන්න මේ විදිහට බෙදලා යනකොට ඔයා දෙන්න ඕනේ wrap content කියලා. හොඳද? මෙතන කොහේ හරි match parent දුන්නොත් ඒක අවුල් වෙනවා වැඩි. දැන් මෙතනදී wrap content දුන්නා උසත් දෙන්න wrap content කියලාම. ඊට පස්සේ මේකේ text එක android colon text command inside double quotations අපි දෙන්න ඕනේ click me to. දැන් ඔන්න ඒක හරියට තාම බෙදලා ගිහිල්ලා නැහැ. එතෙන්දී අපි ආපහු දෙන්න ඕන android colon layout underscore weight. ඒක සමාන කරන්න තියෙන අපිට එකට. ඔන්න දැන් හරියටම තියෙන දිග කොච්චරද මේ layout එකට? ඒක හරියටම තුනට බෙදලා ගිහිල්ලා තියෙනවා මේ layout components තුනටම. ඕකේ. ඊළඟට දැන් linear layout එකේ vertical නේ අපි මුලින්ම දැම්මේ main root මේ root layout component එකට අපිට පුළුවන් තව linear layout එකක් දාගන්න. ඉතින් ඒක දාගන්න තියෙන්නේ මෙහෙම starting angle bracket linear layout L අකුර capital linear ඊට පස්සේ ආපහු එන L අකුරත් capital layout ඒක width එකත් මම දෙනම් match parent උස දෙන්නම් wrap content. මේ උස අපි කලින් එකේ දුන්නේ wrap content කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ layout එක select කරලා පස්සේ මේ buttons වල තියෙන උසට ඉඩ ගියාට පස්සේ ඉතිරි වෙන මේ ඉඩ අරගෙන තමයි චුට්ටක් අරගෙන මේ පොඩි පැඩින් එකක් තියෙනවා. ඒක අර බටන් එකකින්ම එන පැඩින් එකක් උඩටයි යටටයි. ඒ content එකට අදාළ වෙන උස තමයි අරගෙන තින්නේ. ඊළඟට මෙතෙන්දිත් orientation එක මම දෙන්න horizontal. ඊට පස්සේ මේක ඇතුළට අපිට තව ඕනම් මෙන්න මේ වගේ buttons එකම copy කරලා දාගන්න පුළුවන්. හරිද? දැන් මේ මෙතන මේ buttons කියලානේ දැම්මේ මම ඒක text view කියලා වෙනස් කරගන්නවා. මෙතනත් text view. මෙතනත් text view. ඕකේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ text view ටිකත් හරියටම තුනට බෙදලා ගිහලා තියෙනවා. මේක අපිට center එකට ගන්න පුළුවන් text view එකක් android colon gravity කියන එක center කරලා. මෙතෙන්දිත් එහෙමයි android colon gravity සමානයි double quotations ඇතුලේ center. මෙතනත් එහෙමයි android colon gravity center. ඕකේ. ඉතින් මේක තමයි linear layout එකේ කරන්න පුළුවන් දේවල් තියලා තියෙන්නේ. ඉතින් අපි තවත් වීඩියෝ එකකදී හම්බෙමු. අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. Thank you.